ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් ඔයාලා හැමෝම ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ ලස්සනම වදමල් ගහ කොහොමද ගොතාගන්නේ කියලා. ඉතින් මේත් මට කමෙන්ට් එකකින් ආපු ඉල්ලීමක්. ඉතින් අද අපි බලමු කොහොමද ලස්සනට මේ shoe flower pot එක ගොතාගන්නේ කියලා. ලොකු මණි පත්‍රය ගොතා ගන්න මුලින්ම අපි මැජික් රින් එකක් හදා ගන්න ඕනේ. මැජික් රින් එක හදාගෙන එක දන්වැලක් ගොතා ගන්න ඕනේ. ඉතින් මේ මැජික් රින් එකට අපි සිංගල් ක්‍රොෂේ 8ක් ගොතා ගන්න ඕනේ. සිංගල් ක්‍රොෂේ 1යි single crochet 2යි single crochet 3යි single crochet 4යි single crochet 5යි single crochet 6යි single crochet 7යි single crochet 8යි. ඉතින් single crochet 8 අපි මේ magic ring එකට ගොතා ගත්තට පස්සේ අපි මේ ring එක මේ විදිහට තද කරගන්න ඕනි. තද කරගෙන මේ වටය පළවෙනි single crochet එක මුදුනට slip stitch එකක් මගින් සම්බන්ධ කරගන්නවා. මෙන්න මේ විදිහට. දැන් තියෙන දෙවෙනි වටය ගොතා ගන්න. දෙවෙනි වටේ දන්වැලකින් පටන් අරගෙන single crochet 1යි single crochet වැඩි කිරීම 1යි කියන රටාවට ගොතාගෙන යන්න ඕනි. single crochet 1යි ඊගා පිරවිල්ලට single crochet 2යි. එකම පිරවිල්ලට single crochet 2යි. නැවත single crochet 1යි ඊගා පිරවිල්ලට single crochet 2යි. නැවත single crochet 1යි. ඊගා පිරවිල්ලට single crochet 2යි. single crochet 1යි single crochet 2යි. ඒ විදිහට අපි දෙවෙනි වටේ ගොතාගෙන අවසානයේදී ස්ටිච් මාක් එක ඉවත් කරලා පළවෙනි single crochet එක මුදුනට slip stitch එකක් මගින් මේ වටේ සම්බන්ධ කරගන්න ඕනි. මෙන්න මේ විදිහට. දැන් තියෙන තුන්වෙනි වටේ ගොතා ගන්න. තුන්වෙනි වටේ දන්වැලකින් පටන් අරගෙන single crochet එක පිරවිල්ලකට එක ගානේ වටේම ගොතා ගන්න ඕනි. මේ විදිහට මම single crochet එක පිරවිලකට එක ගානේ 12ක් ගොතා ගත්ත මේ තුන්වෙනි වටයට. ඉතින් තුන්වෙනි වටේ අවසානයේදී පළවෙනි single crochet එක මුදුනට slip stitch එකක් මගින් මේ වටේ සම්බන්ධ කරනවා.
දැන් තියෙන්නේ හතරවෙනි වටය ගොතා ගන්න. ඉතින් හතරවෙනි වටය දංවැලකින් පටන් අරගෙන සිංගල් ක්‍රොෂේ එක පෙරවිල්ලකට එක ගානේ 2යි ඊගා පෙරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි කියන රටාවට වටයම ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ 1යි ඊගා පෙරවිල්ලටත් සිංගල් ක්‍රොෂේ 1යි ඊගා පෙරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි. නැවත සිංගල් ක්‍රොෂේ එක පෙරවිල්ලකට එක ගානේ 2යි ඊගා පෙරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි. ඉතින් ඒ රටාවට මේ වටයම ගොතාගෙන යන්න. ඒ විදිහට හතරවෙනි වටයත් ගොතාගෙන අවසానයි. මේ හතරවෙනි වටයත් පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්නවා. දැන් තියෙන්නේ පස්වෙනි වටය. පස්වෙනි වටේ දංවැලකින් පටන් අරගෙන අපි මේ ගොතාගත්තු සියලුම සිංගල් ක්‍රොෂේ පෙරවිලි වලට එක පෙරවිල්ලකට එක සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ 1යි සිංගල් ක්‍රොෂේ 2යි සිංගල් ක්‍රොෂේ 3යි සිංගල් ක්‍රොෂේ 4යි සිංගල් ක්‍රොෂේ 5යි සිංගල් ක්‍රොෂේ 6යි සිංගල් ක්‍රොෂේ 7යි සිංගල් ක්‍රොෂේ 8යි සිංගල් ක්‍රොෂේ 9යි සිංගල් ක්‍රොෂේ 10යි සිංගල් ක්‍රොෂේ 11යි සිංගල් ක්‍රොෂේ 12යි සිංගල් ක්‍රොෂේ 13යි සිංගල් ක්‍රොෂේ 14යි සිංගල් ක්‍රොෂේ 15යි සිංගල් ක්‍රොෂේ 16යි. ඉතින් පස්වෙනි වටේ මම සම්පූර්ණයෙන්ම එක පෙරවිල්ලකට එක සිංගල් ක්‍රොෂේ එක ගානේ සිංගල් ක්‍රොෂේ 16ක් ගොතාගෙන තියෙනවා. ඉතින් මේ පස්වෙනි වටය පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්න ඕනි. දැන් තියෙන්නේ 6 වෙනි වටය. 6 වෙනි වටයත් දංවැල් එකකින් පටන් අරගෙන 6 වෙනි වටේ රටාව තමයි සිංගල් ක්‍රොෂේ එක පෙරවිල්ලකට එක ගානේ 3යි සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි කියන රටාවට ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ 1යි සිංගල් ක්‍රොෂේ 2යි සිංගල් ක්‍රොෂේ 3යි. ඒ විදිහට සිංගල් ක්‍රොෂේ එක පෙරවිල්ලකට එක ගානේ 3 ගොතා ගත්තා. ඉන් පස්සේ ඊගා පෙරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි. ඒ කියන්නේ එකම පෙරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. නැවත සිංගල් ක්‍රොෂේ එක පෙරවිල්ලකට එක ගානේ 3යි. ඊගා පෙරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි. ඉතින් ඔය රටාවට මේ 6 වෙනි වටේම ගොතාගෙන යන්න.
මේ විදිහට 6 වෙනි වටය ගොතාගෙන අවසానයි. 6 වෙනි වටයත් පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් බඳ කරගන්න ඕන. දැන් තියෙන්නේ අපිට 7 වෙනි වටය ගොතා ගන්න. 7 වෙනි වටේ දන්වැල් 6ක් ගොතා ගන්න ඕනි. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඒ විදිහට දන්වැල් 6 ගොතාගෙන අපි මේ ගොතාගත්තු දන්වැල් 6 පළවෙනි දන්වැල ඇතැරලා දෙවෙනි දන්වැලට ස්ලිප් ස්ටිච් එකක් ගොතා ගන්න ඕනි. මෙන්න මේ විදිහට. ඉන්පස්සේ ඊගාව දන්වැලට සිංගල් ක්‍රොෂේ එකයි. ඉන්පස්සේ ඊගාව දන්වැලට half double crochet එකයි. ඉන්පස්සේ ඊගාව දන්වැලට double crochet එකයි. ඉන්පස්සේ ඊගාව දන්වැලට triple crochet එකයි. ඔන්න ඒ විදිහට අපි නටුවේ පළවෙනි කොටස ගොතාගෙන තියෙන්නේ. දැන් අපි පෙරවිලි 3ක් ඇතෑරලා 4 වෙනි පෙරවිල්ලට මේ ගොතාගත්තු කොටස ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්නවා. මේ විදිහට. නැවත දන්වැල් 6යි 1යි 2යි 3යි 4යි 5යි 6යි කටුව ළඟ තියෙන පළවෙනි දන්වැල ඇතෑරලා දෙවෙනි දන්වැලට ස්ලිප් ස්ටිච් එකක් කරගන්නවා. ඊපස්සේ ඊගාව දන්වැලට සිංගල් ක්‍රොෂේ එකයි. ඊගාව දන්වැලට half double crochet එකයි. ඊගාව දන්වැලට double crochet එකයි. ඊගාව දන්වැලට triple crochet එකයි. ඒ විදිහට දන්වැල් වලට පෙරවිලි කරගත්තට පස්සේ පෙරවිලි 3ක් ඇතෑරලා 4 වෙනි පෙරවිල්ලට ස්ලිප් ස්ටිච් එකක් මගින් මේ කොටස සම්බන්ධ කරගන්න ඕනි. 1 2 3 4 වෙනි පෙරවිල්ලට මේ විදිහට සම්බන්ධ කරනවා. ඉතින් ඔයාලා සම්පූර්ණයෙන්ම මේ වගේ කොටස් 5ක් යන විදිහට වටේටම ගොතා ගන්න ඕනි. දන්වැල් 6යි ස්ලිප් ස්ටිච් එකයි සිංගල් ක්‍රොෂේ එකයි half double crochet එකයි double crochet එකයි triple crochet එකයි. ඉතින් මේ ගොතාගත්තු කොටස පෙරවිලි 3ක් ඇතෑරලා 4 වෙනි පෙරවිල්ලට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරනවා. ඔන්න අපි මේ විදිහට කොටස් 5ම ගොතාගෙන අවසానයි. ඒ අවසන් වුණාට පස්සේ මෙතනට
එක දන් වෙලා ගොතලා නූල චුට්ටක් දෙකට තියලා මේ විදිහට කපලා අයින් කරගන්න. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පුළුවන් මේ ඉතිරි වුණු නූල් කොටස මේ විදිහට පිරවිලි ඇතුලෙන් අරගෙන මේ විදිහට පිරවිලි ඇතුලෙන් පිටට නොපෙනෙන විදිහට හංගගෙන වැඩි නූල් කොටස කපලා අයින් කරගන්න. ඔන්න ඔය විදිහට අපි ලොකු මණිපත්‍රයේ කොටසත් ගොතාගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපි මාලේ ගොතා ගන්න අවසාන කොටස ගොතා ගන්න. ඒ තමයි කුඩා මණිපත්‍රය. බලමු අපි ඒකත් කොහොමද ගොතාගන්නේ කියලා.